හැම කෙනෙක්ටම සුබ උදෑසනක්. මම රොෂාන් OneRoyal ආයතනයෙන් එතකොට අපි අපේ වීඩියෝ ලෙසන්ස් කිහිපයක් කරගෙන යනවා ෆන්ඩමෙන්ටල් පැත්තේ. එතකොට මේ වීඩියෝ ලෙසන්ස් වල අපි තව පොඩි ලෙසන් එකක් කරන්න බැලුවා. ඒතකොට මම අපේ ටෙලිග්‍රෑම් ගෲප් එකේ පොඩි මැසේජ් එකක් දාලා තිබ්බා soft landing එකක් කියන්නේ මොකක්ද කියලා දන්න කට්ටිය කියන්න කියලා. ඒතකොට මට තේරුණා ගොඩක් කට්ටියකින් රිප්ලයිස් ආවේ නැහැ. ඒ කියන්නේ මට තේරුණා ඒ කියන්නේ soft landing එකක් කියන අදහස කට්ටියට නැහැ කියලා. ඒතකොට ඒක නිසා මම බැලුවේ පොඩි වීඩියෝ ලෙසන් එකකින් ඔයගලන්ට පොඩි අයිඩියා එකක් දෙන්න මොකක්ද මේ soft landing එක කියන්නේ කියලා. ඒතර අපි බලමු මොකක්ද මේක මේ soft landing කියලා කියන්නේ කියන එක අපි බලමු. එතකොට ඔයගොල්ලෝ දන්නවා අපි economic cycles ගැන අපේ වීඩියෝ එකක් කරලා තිබ්බා. එතකොට ගොඩක් කට්ටිය වීඩියෝ එක බලලා තිබ්බා. එතකොට ඔයගලන්ට බලපු නැති කෙනෙක් ඉන්නවනේ ඔයගලන්ට පුළුවන් අපේ OneRoyal channel එකේ ගිහිල්ලා මේ economic cycle කියන වීඩියෝ එක බලන්න. එතකොට ඊට අමතරව එතකොට එතනදී අපි ගත්තොත් මේ economic cycle එකක් හැදුනම ඒකේ peak එකේදී ඔයගොල්ලෝ දන්නවා අපි කතා කරා inflation එක වැඩි වෙනවා. එතකොට inflation එක වැඩි වෙද්දී inflation එක වැඩි වෙන එක control කරන්න central bank එකෙන් පාවිච්චි කරන tool එකක් තමයි interest rate එක කියලා කියන්නේ. එතකොට interest rate එක gradually වැඩි කරලා තමයි මේ inflation එක control කරන්නේ. එතකොට අපි ගත්තම අපි trade කරන forex market එක ගත්තම අපිට ගොඩක්ම බලපාන්නේ US market එකේ කරන trades තමයි. එතකොට එතනදී අපි බලනවා Federal Reserve එකේ කියන්නේ Federal Reserve Bank එකේ ගන්න ඒ inflation control measures අපි ගොඩක් closely අපි watch කරනවා. මොකද මේ දේවල් අපි හරියට දැනගත්තොත් අපිට පුළුවන් හොඳ trading decisions ගන්න. එතකොට දැන් ඔයගොල්ලෝ දන්නවා 2022 මුල් කාලේ ඉඳලා කියන්නේ මාර්තු මාසයේ ඉඳලා Federal Reserve එකෙන් aggressive rate hike cycle එකක් ආවා. ඒ කියන්නේ 0.75 basic point 75 rate hike කිහිපයක් ආවා. ඊට පස්සේ 0.5 rate hike කිහිපයක් ආවා. ඊට පස්සේ දැන් 0.25 rate hike කිහිපයක් යනවා. එතකොට අපි ගත්තොත් එම මේ inflation එක control කරද්දී Federal Reserve එක ඔය වගේ aggressive method එකක් ගත්තේ inflation එක 9.1ට වඩා වැඩි වෙච්ච නිසා. එතකොට එතනදී අපි ගත්තොත් එම එතනදී අපි ගත්තොත් එම Federal Reserve එකෙන් ඔය inflation එක control කරන්න ඔය rate hike එක පාවිච්චි කරා. එතකොට දැන් ඔය rate hike කරන එකේ ප්‍රධානම aim එක වෙන්නේ consumer spending එක control කරන එක තමයි rate hike එකක් කරන එකේ ප්‍රධාන aim එක වෙන්නේ. එතකොට ඔය rate hike ඔය consumer spending එක control කරද්දී automatically market එකේ තියෙන demand එක අඩු වෙලා ඒ prices වල inflation එක අඩු වෙනවා. එතකොට ඒ විදිහට තමයි මේ market එකේ තියෙන price එක, ඒ කියන්නේ inflation එක control කරනවා. ඒතර Federal Reserve එකේ තියෙන main target එක තමයි inflation එක 102 අගය තියාගෙන යන එක තමයි ඒගොල්ලන්ගේ main target එක වෙලා තියෙන්නේ. එතකොට දැනට අපි ගත්තොත් එimhe ඔයගොල්ලන්ට පේනවා inflation එක ගිය මාසේ last inflation එක ගත්ත මම screen එක පොඩ්ඩක් share කරන්න. මම හිතනවා ඇති screen එක පේනවා කියලා. හරි. එතකොට මෙතන ගත්තොත් එimhe අපිට බලන්න පුළුවන් මෙතනදී මෙතන පේනවා අපේ CPI data එක. මෙතන අපි last CPI data එක අපිට ඇවිල්ලා තියෙන අගෝස්තු 10. ඒතර අගෝස්තු 10 CPI data එක ගත්තම අපිට පේනවා 3.2ක අගයක් ඇවිල්ලා තිනවා. එතකොට අපි කියන්නේ Federal Reserve එකේ ටාගට් එකට ගොඩක් කිට්ටු මට්ටමක තමයි තියෙන්නේ. 3 ටාගට් එකට ඇවිල්ලා තියෙන. ඒක කියන්නේ 102 threshold එකක් විදියට තිබ්බට 3 කියන්නේ ඇත්තටම හොඳ අගයක් තමයි තියෙන්නේ. එතකොට ඒ වගේ අගයක් එද්දි Federal Reserve එකේ මේ soft landing එකක් කියලා කියන්නේ ප්‍රධාන වශයෙන් බැලුවොත් ඔය soft landing එක කියන ඔය interest rate එක වැඩි කරන එක ස්ටොප් කරන එක තමයි ඔය අදහස් කරන්නේ. එතකොට ඔය interest rate එක වැඩි කරන එක මේ control කරන එකේදී එතනදී interest rate එක වැඩි කරන එක ඒගොල්ලෝ ස්ටොප් කරන එක අර එකපාරට ස්ටොප් කරන්නෙත් නැහැ. එකපාරට වැඩි කරගෙන ඉඳපු ගමන් එකපාරට ආපහු අඩු කරන්න ගන්නෙත් නැතුව normal එකේ කියන්නේ gradually ඒගොල්ලන්ගේ අඩු කරන එක interest rate එක වැඩි කරන එක control කරගෙන ඒක stop කරගෙන ඊට පස්සේ ආපහු interest rate එක අඩු කරන එකට තමයි soft landing එකකට යනවා කියලා කියන්නේ. එතකොට ඔය soft landing එකක් වෙන්න නම් හරියට මෙතන මේ soft landing එකක් කරන්න නම් market එකේ ප්‍රධාන වශයෙන්ම තියෙන්න ඕන සාධක දෙකක් තියෙනවා. ඒකෙන් එකක් තමයි market එක recession එකකට යන්නේ නැතුව තියෙන්න ඕනේ. කියන්නේ market එක recession එකක් යනවා නම් කවදාවත් Federal Reserve එකට බෑ soft landing එකකට යන්න. එතකොට recession එකට යනවා නම් එතකොට market එකේ කෙලින්ම එකපාරට Federal Reserve එකෙන් ගන්න decision එකක් තමයි interest rate එක ඒ කියන්නේ වැඩි කරගෙන ගිය එක අනිත් පැත්තට අඩු කරන්න පටන් ගන්න. ඒතර ඒ වගේ දෙයක් වුණාම ඒක soft landing එකක් විදිහට අදහස් වෙන්නේ නැහැ. ඒක නිසා තමයි දැන් අපි soft landing එකක් කියලා කිව්වම
soft landing එකේදී අනිවාර්යෙන් මාකට් එකට රෙසිෂන් එකට ඒ කියන්නේ මාකට් එක රෙසිෂන් එකට යන එක වළක්වගෙන මාකට් එකේ ඉන්ට්‍රස්ට් රේට් එක වැඩි කරන එක ස්ටොප් කරගෙන යන එකට තමයි soft landing එකක් කියලා කියන්නේ. එතනදී එකක් රෙසිෂන් එකට යන එක නවතින්න ඕනේ. අනිත් එක තමයි unemployment rate එක අඩු වගේක තියාගෙන යන්න ඕනේ. ඒ කියන්නේ මාකට් එකේ තියෙන ලේබර් මාකට් එකට කිසිම හානියක් සිද්ධ වෙන්නත් නරකයි. ඒ කියන්නේ ලේබර් මාකට් එකට හාම් එකක් කරන්නේ නැතුව රෙසිෂන් එකකට යන්නේ නැතුවත් ඉන්ට්‍රස්ට් රේට් එක වැඩි කරලා ඉන්ෆ්ලේෂන් එක කන්ට්‍රෝල් කරන එකට තමයි soft landing එකකට යනවා කියලා කියන්නේ. ඒතර ඔයගොල්ලෝ දැන් දන්නවා soft landing එක කියන්නේ මොකද? ඒතර දැන් බලමු අපි දැනට තියෙන ඩේටාත් එක්ක ගත්තම Federal Reserve එකේ කොහොමද යන මෙතඩ් එක. ඒතර දැන් අපි ගත්තොත් අපි බැලුවා මෙතන CPI ඩේට් එක 3.2ක කගයක් තියෙන. ගිය ජූලයි මාසේ බැලුවොත් එම 3.3ක් ඇවිල්ලා තිනවා. මේ මාසේ 3.2ක් තියෙනවා. 0.2ක වැඩිවීමක් තියෙනවා. ඒ වුණාට ප්‍රශ්නයක් නෑ. මොකද ෆෝකාස්ට් එකට වඩා අඩුයි. ඒ කියන්නේ ෆෙඩරල් රිසර්ව් එකෙන් එක්ස්පෙක්ට් කරලා තිබ්බේ 3.3කට වඩා වැඩි අගයක් එයි කියලා. ඒ කියන්නේ 3.3ක් එයි කියලා. ඒ වුණාට දැනට තියෙන 3.2ක්. ඒ කියන්නේ ඇත්තටම ඉන්ෆ්ලේෂන් එක CPI අගය නෝමල් අගයක තියෙනවා. ඒතර ඊට පස්සේ අපි ගත්තොත් එම ඊළඟට මෙතන තියෙන්නේ ඔයගොල්ලන්ට පේනවා core PCE data එක. ඒතර core PCE data එක කියලා කියන්නේ මේක තමයි Federal Reserve එක ගොඩක් මොනිටර් කරන ඉන්ෆ්ලේෂන් ගේජ් එක විදිහට පාවිච්චි කරන්නේ. ඒතර මෙතනදී අපි තව වීඩියෝ එකක් අපේ තියෙනවා core PCE data එක සහ CPI data එක ගැන වීඩියෝ එකක් තියෙනවා. ඔයගොල්ලෝ ඒකත් බලන්න. ඒතර එතනදීත් ඔයගොල්ලන්ට මේ අයිඩියා එකක් එයි. ඒතර දැනට ඇවිල්ලා තියෙන PCE data එකත් එක්ක දුවොත් එම අපිට ලාස්ට් ඇවිල්ලා තින්නේ ජූලයි 28 ආපු data එකත් එක්ක. එතනදීත් ෆෝකාස්ට් එකට වඩා අඩු වගේක් තමයි PCE data එක ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ Federal Reserve එක ඇත්තටම ඒගොල්ලන්ගේ ටාගට් එකට achieve වෙගෙන යනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ට ටාගට් එකට තව ටික දුරක් තමයි යන්න තියෙන්නේ. ඒ කියන්නේ 102 ටාගට් එකට යන එක. එතකොට ඊළඟට අපි බලමු කොහොමද අපේ මාකට් එක, ඒ කියන්නේ US මාකට් එක වැඩ කරන විදිය ගත්තොත් එම ඔයගොල්ලන්ට පේනවා මෙතන US මාකට් එකේ performance එක අපි බලන්නේ gross domestic product වලින්. ඒ කියන්නේ gross domestic product එකෙන් තමයි බලන්නේ. ඒතර මෙතන ගත්තම අපි GDP එක ගත්තොත් එම මේ අවුරුද්දේ ඔයගොල්ලන්ට පේනවා මැයි මාසෙ ඉඳලා හොඳ අගයක තියෙනවා. ඒ කියන්නේ මාකට් එකට කිසිම හාම් එකක් වෙලත් නැහැ. මෙතන කියන මාකට් එකේ ලොකු ඩවුන් ටර්න් එකක් වෙලත් නැහැ. එහෙම නැතුව මාකට් එක හොඳට perform කරගෙන තියෙද්දි තමයි Federal Reserve එක මේ ඉන්ෆ්ලේෂන් එක ටාගට් එකට ගිහිල්ලා තියෙන්නේ. එතකොට ඊළඟට අපි ගත්තොත් මෙතන තියෙනවා රේට් හයික් සයිකල් එක. එතකොට රේට් හයික් සයිකල් එකේදී ඔයගොල්ලන්ට මේ තියෙනවා මෙතන මේ තියෙන්නේ data ටික තියෙන්නේ 1984 ඉඳලා ගත්තම මාකට් එක රේට් හයික් එක සහ රේට් හයික් එක ස්ටොප් කරන එකේ කොන්ට්‍රෝල්. එතකොට මෙතන ගත්තොත් එම ප්‍රීවියස්ලි ගත්තම මේ තියෙන ලොකු මේජර් රේට් හයික් වල කවදාවත් සොෆ්ට් ලෑන්ඩින් එකක් වෙලා නැහැ. ඔයගොල්ලන්ට පේනවා මේ දැන් අවුරුදු ගානක ඉඳලා ගත්තම 84 ගත්තම මෙතනදී මේ රේට් හයික් සයිකල් එකේ මෙතන සොෆ්ට් ලෑන්ඩින් එකක් නෙමෙයි උනේ. අන්තිම highest rate hike එක වුණා 84 ජුලයි මාසේ. ඊට පස්සේ ආපහු ඒක ඩ්‍රොප් වුණා. රේට් හයික් එක අඩු කරා. ඒ කියන්නේ ඉන්ෆ්ලේෂන් එකක් ආපු නිසා තමයි මේ විදිහට එකපාරට ඩ්‍රොප් වෙන්න ගත්තේ. ඒ කියන්නේ ඉන්ෆ්ලේෂන් එක ඉන්ෆ්ලේෂන් එක කන්ට්‍රෝල් නොත් රෙසිෂන් එකෙන් තමයි නතර වෙන්නේ. එතකොට එතනදී සොෆ්ට් ලෑන්ඩ් එකක් වෙලා තිබ්බේ නැහැ. ඊට පස්සේ අපි ගත්තොත් එම 1989 රේට් හයික් සයිකල් එක ගත්තත් හරි එතනදිත් ලොකු සොෆ්ට් ලෑන්ඩින් එකක් වුණේ නැහැ. කෙලින්ම රේට් හයික් එක වැඩි කරගෙන උපරිම අගයකට 9.1ට වගේ ගියා. ඊට පස්සේ එකපාරට අපව ඩ්‍රොප් වෙන්න ගත්තා. ඒ උනේ රෙසිෂන් එකට මාකට් එක ගිය නිසා. ඒතර මේ ගත්තම මේ හැම සයිකල් එකෙම ඔයගොල්ලන්ට පේනවා මෙතන සොෆ්ට් ලෑන්ඩින් එකක් වෙලා නැහැ. හැබැයි අපි ගත්තොත් එම දැනට අපි ඉන්න කාලි ගත්තම ඔයගොල්ලන්ට පේනවා මෙතන අපේ දැනට තියෙන සයිකල් එකේ මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. අපි දැන් මේ ඉන්න එකේ අන්තිමටම අපි ආපු අපේ රේට් හයික් සයිකල් එක තියෙන 2015 පටන් ගත්ත එක. ඒතර 2015 පටන් ගත්ත එක ඇත්තටම ෆෙඩරල් රිසර්ව් එකේ ෆෙඩරල් චෙයාර්මන් එතකොට ජෙනට් ටෙලන් හිටියේ. ජෙනට් ටෙලන් ඉඳලා ඊට පස්සේ ජෙනට් ටෙලන්ගෙන් පස්සේ තමයි දැන් ඉන්න ජෙරම් පොහොල් ෆෙඩරල් චෙයාර්මන් විදිහට ආවේ. ඒතර මෙතනදී ඔයගොල්ලෝ ගත්තොත් එම 2018 රේට් හයික් සයිකල් එක වල 2009 දී මෙතන ඔයගොල්ලන්ට පේනවා මෙතන සොෆ්ට් ලෑන්ඩින් එකකට තමයි ගියේ. 2009 දී අපි සොෆ්ට් ලෑන්ඩින් එකකට ගියා. හැබැයි එතනදී අර කොරෝනා පැන්ඩමික් එකත් එක්ක තමයි ආපහු රේට් ඉන්ට්‍රස්ට් රේට් එක ඩ්‍රොප් කරන්න සිද්ධ වුණේ. ඒතකොට 2020 අර කොරෝනා පැන්ඩමික් එකේ පීක් එකේ තියෙද්දි රේට් එක එකපාරට ඒ කියන්නේ 0.1.25 ඉඳලා 0.25ට වෙනකම් අඩු කරන්න සිද්ධ වුණා. අර කොරෝනා පැන්ඩමික් එකත් එක්ක. ඒතර එතනදී රෙසිෂන් එකක් උනේ වෙනම හේතුවක් නිසා, ෆයිනෑන්ෂියල් රෙසිෂන් එකක් නෙමෙයි. නෝමල් ඇතිවෙච්ච පැන්ඩමික් රෙසිෂන් එකක් නිසා මාකට් එක කන්ට්‍රෝල් කරන්න ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. ඒතර දැන් අපි ගත්තොත් එම දැන් අපේ තියෙන මේ රේට් හයික් සයිකල් එකේ ඔයගොල්ලන්ට පේනවා මෙතන අපි දැන් ඉන්නේ
අපේ අලුත්ම රේට් හයික් සයිකල් එකේ පීක් මේකේ ඉන්න. අපි ගිය මාසේ අපි දැක්කා 0.25ක අගයක් වැඩි වුණා. ඒතර ෆෙඩරල් රිසර්ව් එකෙන් කියලා තිබ්බා මේ මාසයේදී මේ අවුරුද්දට තව ඉන්ට්‍රස්ට් රේට් දෙකක් වැඩි වෙන්න පුළුවන් කියලා. ඒතර ගත්තම අපිට තව මීටින් 3ක් තියෙනවා. ඒතර තව එක ඉන්ට්‍රස්ට් රේට් එකක් හයික් එකකට තමයි අපිට එක්ස්පෙක්ට් කරන්න පුළුවන්. එතකොට ගොඩක් වෙලාවට අපි ගත්තම මේ මාසේ ඒ කියන්නේ ඊළඟට තියෙන ෆෙඩරල් මීටින් එකේ රේට් හයික් එකක් වෙන්නේ නැහැ කියලා බලාපොරොත්තු වෙනවා. අපි ඒකත් පොඩ්ඩක් නිකන් කන්ෆර්ම් කරලා බලමු කොහොමද කියලා. අපි ගත්තොත් එම CME Fed Watch tool එකට ගිහිල්ලා බැලුවොත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මෙතන තියෙනවා බලමු ඊළඟ මීටින් එකට තව දවස් 38ක් තියෙනවා. ඒතර දැනට තියෙන ප්‍රයිසිං වෙලා තියෙන විදිහ අපි බැලුවොත් එම ඔයගොල්ලන්ට පේනවා. දැනට රේට් හයික් එකක් වෙන්නේ නැහැ කියන එක. ඒ කියන්නේ දැනට තියෙන රේට් එකේම මාකට් එක තියෙයි කියලා 90%ක් ප්‍රෙඩික්ට් කරනවා. 10%ක් ප්‍රෙඩික්ට් කරනවා තව බේසික් පොයින්ට් 25කින් වැඩි වෙයි කියලා. ඒතකොට තව අපිට ඔයගොල්ලෝ ගත්තොත් එම් පේනවා තව දවස් 38ක් තියෙනවා. කියන තව ලොකු කාලයක් තියෙනවා. ඒ කාලය ඇතුළත එන ඩේටාත් එක්ක මේ අගයන් වෙනස් වෙන්න පුළුවන්. හැබැයි දැනට තියෙන ඩේටාත් එක්ක ගත්තම රේට් හයික් එකක් වෙන්නේ නැහැ කියලා තමයි කියන්නේ. එතකොට දැනට තියෙන ඩේටාත් එක්ක බැලුවම ඔයගොල්ලන්ට අපි හිතා ගන්න පුළුවන් ෆෙඩරල් රිසර්ව් එක සොෆ්ට් ලෑන්ඩින් එකකට තමයි යන්නේ. එන් සොෆ්ට් ලෑන්ඩින් එකක් වෙනවා. මොකද මාකට් එකේ ලොකු කියන්නේ රෙසිෂන් එකකට යන්නෙත් නැතුව අපේ අන්එම්ප්ලොයිමන්ට් රේට් එකත් කන්ට්‍රෝල් එකේ තියෙන. ඒකවල ගත්තොත් එම ලාස්ට් ටයිම් අපේ පළවෙනි සිකුරාදා තිබ්බ ජොබ් රෝල් රිපෝට් එකේදී ඔයගොල්ලන්ට පෙවුණා අන්එම්ප්ලොයිමන්ට් රේට් එක තවම 3.5ක් තියෙන. ඒ කියන්නේ අන්එම්ප්ලොයිමන්ට් රේට් එක 4ට වඩා වැඩි වුණොත් තමයි සාමාන්‍යයෙන් ඒක අන්එක්ස්පෙක්ටඩ් ගතියක් තියෙන්නේ. ඒක 3.5 කියලා කියන්නේ ඇත්තටම හොඳ කන්ට්‍රෝල් එකේ තියෙනවා. ජොබ් මාකට් එක හොඳටම වැඩ කරනවා කියන එක තමයි තියෙන්නේ. ඒතකොට එතනදී ගත්තොත් එම අපිට දැනට තියෙන මාකට් එකේ ඩේටාත් එක්ක හිතන්න පුළුවන් ෆෙඩරල් රිසර්ව් එක සොෆ්ට් ලෑන්ඩින් එකකට තමයි යන්නේ කියලා. ඒතකොට අපි ඒකට ගැළපෙන විදිහට ට්‍රේඩ්ස් දාගන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟට මම පොඩි ඇනලයිස් එකක් අපේ තියෙනවා. මම ඒකත් අද පෙන්නන්නම් පොඩ්ඩක්. මේක වෙනම වීඩියෝ එකක් කරනවාද කියන එකක් තියෙනවා. ඒතකොට දැනට ගත්තොත් එම අපි ස්ටොක් මාකට් එකේ ඔයගොල්ලන්ට පේනවා අපි ඉන්ටර්මීඩියට් සයිකල් එකකට යන්නේ. එතන මේ ඉන්ටර්මීඩියට් ඩික්ලයින් එකේදී මේ ඉන්ටර්මීඩියට් ට්‍රෙන්ඩ් ලයින් එක ඩික්ලයින් කරන්න ඕනේ. මේ ඉන්ටර්මීඩියට් ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරලා යන්න ඕනේ ඉන්ටර්මීඩියට් සයිකල් එක කම්ප්ලීට් වෙන්න. එතන මේ සයිකල්ස් ගැනීම ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. අපේ ෆ්‍රී කරන ක්ලාසස් එක ජොයින් වෙන්න පුළුවන්. ඒ විදිහට ඔයගොල්ලෝ අපිත් එක්ක ජොයින් වෙනම ඔයගොල්ලන්ට පුළුවන් මේ ඩීටේල්ස් ගැන දැනගන්න. එතකොට ඒ විදිහට තමයි මේ මාකට් එක දැනට තියෙන්නේ. මේක ගැන මම වෙනම වීඩියෝ එකක් කරන්න. ඒක හොඳයි කියලා හිතනවා. දැනට එතකොට ඔයගොල්ලන්ට මම හිතනවා ලොකු අයිඩියා එකක් එන්න ඇති කියලා. මේ සොෆ්ට් ලෑන්ඩින් එක කියන්නේ මොකක්ද? සොෆ්ට් ලෑන්ඩින් එක කරන්න ෆෙඩරල් රිසර්ව් එක බලන්නේ මොකක්ද කියන මේන් දේ ගැන ඔයගොල්ලන්ට ලොකු අයිඩියා එකක් එන්න ඇති කියලා හිතනවා. එතකොට මේකත් එක්ක අපි බලලා අපි අපේ ගන්න ට්‍රේඩින් ඩිසිෂන් එක කියන මම දන්නවා ලංකාවේ අපි ගොඩක් කට්ටිය අපි ට්‍රේඩ් කරන ගෝල්ඩ් මාකට් එකේ සහ මේජර් කරන්සිස් වල ඒ කියන්නේ යුරෝ USD වගේ කරන්සිස් වල. ඒතකොට එතනදී ඔයගොල්ලන්ට තියෙනවා මේ වගේ සොෆ්ට් ලෑන්ඩින් එකකට යද්දි අපි කොහොමද ට්‍රේඩින් ඩිසිෂන්ස් ගන්න ඕනේ කියන එක අපි බලමු කොහොමද කරන්න කියලා. ඉස්සරහට අපේ තියෙන වීඩියෝස් වලින් අපි ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්නම්. ඒතර මම හිතනවා ඔයගොල්ලන්ට අද කරපු වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි කියලා. මේක ඔයගොල්ලෝ හිතනවා නම් ඔයගොල්ලන්ට වැදගත් කියලා මේ වීඩියෝ එක තව ඔයගොල්ලෝ දන්න ට්‍රේඩ් කරන කට්ටියට මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒතර ඒගොල්ලන්ට කියන්න OneRoyal එකේ account එකක් හදාගන්න කියලා. එතකොට එතනදී අපේ ෆ්‍රී දෙන අපේ forex trading පාඨමාලාවන් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට අපේ දෙන fundamental education පැත්තට ඔයගොල්ලන්ට සම්බන්ධ වෙන්න පුළුවන්. ඊළඟට SMC education එක දෙනවා. ඒ හැම දෙයකටම ඔයගොල්ලන්ට ෆ්‍රී සම්බන්ධ වෙන්න පුළුවන්. හරි එහෙනම් හැම කෙනෙක්ටම සුබ දවසක්. Thank you very much.